ඕගොල්ලන්ව සුබ දවසක් කියලා පිළිගන්නවා Extinct Editor YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මං ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Temu app එක පාවිච්චි කරලා සල්ලි හොයන්නේ කියලා. ඉතින් මේක ෆ්‍රී ගිෆ්ට්ස් තුනක් ගන්න මෙතඩ් එක වගේ නෙමෙයි, මේක වෙන මෙතඩ් එකක්. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ මෙතඩ් එකෙන් Temu එකෙන් සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඒකට ඕගොල්ලෝ Google එකට ගිහිල්ලා මේ විදිහට Temu affiliate කියලා සර්ච් කරන්න ඕනේ. ඉතින් මං මේ සයිට් එකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතකොට ඕගොල්ලන්ට කෙලින්ම මේ සයිට් එකට යන්න පුළුවන්. ඉතින් ඒක ඕගොල්ලන්ට සර්ච් කරාට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන Temu affiliate කියන එක උඩ ක්ලික් කරලා ඕගොල්ලන්ට Temu affiliate site එකට යන්න පුළුවන්. ඉතින් Temu affiliate site එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහේ මැසේජ් එකක් එයි. ඒකෙන් කියන්නේ Temu affiliate program එක available country list එක. ඉතින් මේ Temu affiliate program එක ලංකාවට available නැහැ. ඉතින් ඒක හින්දා අපිට Temu affiliate program එක available country එකකට switch වෙන්න වෙනවා. ඉතින් මං මේ විදිහට switch country region කියන එක උඩ ක්ලික් කරලා Temu affiliate program එක available United States වලට switch වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට ස්විච් වුණාට පස්සේ ඕගොල්ලන්ගේ Google එකෙන් හරි නැත්තම් Facebook account එකෙන් හරි X account එකෙන් හරි sign in වෙන්න කියලා එනවා. ඉතින් ඕගොල්ලන්ට මේ platform තුනෙන් කැමති account එකකින් මේකට sign in වෙන්න පුළුවන්. ඉතින් මේකට sign in වෙන්න ඔයාට කලින් Temu එකේ account එකක් තියෙන account එකක් වෙන්න ඕනේ නැහැ මේ affiliate program එකට sign in වෙන්න නම්. ඉතින් ඕගොල්ලෝ මේ විදිහට sign in වුණාට පස්සේ මේ විදිහට වැලිඩේෂන් ප්‍රොසෙස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඕගොල්ලන්ට මේකේ මේගොල්ලෝ කියන ඔබ්ජෙක්ට්ස් ටික මේ ඉමේජ් එකේ ෆයින්ඩ් අවුට් කරලා මේ වැලිඩේෂන් ප්‍රොසෙස් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට ඊළඟට මේ විදිහට Temu affiliate dashboard එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේගොල්ලෝ අපිට පළවෙනි පාරට Temu affiliate එකට එනකොට ඩොලර් දෙකක කෑෂ් ප්‍රයිස් එකක් දෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙතනින් අපේ ඇකවුන්ට් බැලන්ස් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපිට මෙන්න මෙතනින් මේ විදිහට රෙෆරල්ස් ලට හම්බෙන දේවලුත් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙතන පැත්තෙන් රෙෆරල් රේස් වගේ ඒවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේවට ජොයින් වෙලා අමතර කොමිෂන් එකක් හොයන්න හැකියාව තියෙනවා. ඉතින් Temu affiliate එකෙන් කරන්නේ අපිට තියෙන්නේ ඒගොල්ලන්ගේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් ප්‍රමෝට් කරලා ඒක කවුරු හරි ඇවිල්ලා පර්චේස් කරාම අපේ ලින්ක් එකෙන් ඒගොල්ලෝ අපිට කමිෂන් එකක් ගෙවනවා. ඉතින් මේකෙන් මේ විදිහට තමයි සල්ලි හොයන්න තියෙන්නේ. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද Temu එකේ ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් වෙලා සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා ඉන්ෆ්ලුවෙන්සර් කියලා ටැබ් එකක්. ඔයගොල්ලෝ මෙන්න මේ ඉන්ෆ්ලුවෙන්සර් කියන ටැබ් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ ටැබ් එකට යන්න ඕනි. ඉතින් අපිට Temu affiliate program එකේ ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් වෙන්න මෙන්න මේ කියන රික්වයර්මන්ට්ස් තියෙන්න ඕනේ. අපේ සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් වල, ඒ කියන්නේ YouTube, Instagram, TikTok කියන ඇකවුන්ට් වල YouTube channel එකක් කරන කෙනෙක් නම් අපි සබ්ස්ක්‍රයිබර්ස්ලා 500ක්වත් අඩුම තරමේ ඉන්න ඕනේ. ඒ වගේම අපේ Instagram page එකටත් අඩුම තරමේ ෆලෝවර්ස්ලා 1000ක්වත් ඉන්න ඕනේ. ඉතින් අපි TikTok channel එකක් කරන කෙනෙක් නම් අපේ TikTok channel එකටත් ෆලෝවර්ස්ලා 3000ක්වත් අඩුම තරමේ ඉන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ channel වල අන්තිම දවස් 30 90 ඇතුළත මේකේ content upload කරලා ඇක්ටිව් මට්ටමේ තියෙන channel එකක් හරි පේජ් එකක් හරි වෙන්න ඕනේ. ඉතින් නැතුව මේගොල්ලෝ මේකට අපේ channel එක හරි පේජ් එක හරි ඇක්සෙප්ට් කරන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ මේ රික්වයර්මන්ට්ස් කම්ප්ලීට් කරලා Temu influencer program එකට ජොයින් වුණාම ඔයාට මෙන්න මේ කියන බෙනිෆිට්ස් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔතොරයිසේෂන් ක්‍රෙඩිට් එකක් විදිහට ඔයාට ඩොලර් තුන්සිය අනූ නමයක් යනකම් හම්බ වෙනවා කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. ඒ වගේම මේගොල්ලෝ ඩොලර් දහදාහක් යනකම් ස්පොන්සර්ෂිප්ස් අපිට දෙනවා කියලත් මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මාසෙකට ඩොලර් දෙදාස් පන්සීයක් ගෙවනවා කියලා තියෙනවා අපිට මේ Temu products ගැන පෝස්ට් කරනවට අපේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල. ඒ වගේම අපිට හයර් කමිෂන් රේට් එකකුත් මේකෙන් හම්බ වෙනවා කියලා තියෙනවා. සාමාන්‍යයෙන් Temu වල ලොකු කොමිෂන් එකක් ගෙවන්නේ නිව් යූසර්ස්ලා අපේ රෙෆරල් වලින් ඇවිල්ලා මොනවා හරි පර්චේස් කළොත් විතරයි. ඉතින් මේකේ මේගොල්ලෝ කියලා තියෙනවා ඕල්ඩ් යූසර්ස්ලාට ලොකු කොමිෂන් එකක් මේගොල්ලෝ ගෙවනවා කියලා Temu influencer program එකට ජොයින් වෙලා ඉන්න අයට. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙතන පල්ලෙහෙන් Temu influencersලාගේ ඇක්ටිවිටීස් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට ඕගොල්ලන්ට මෙතන පල්ලෙහාට ස්ක්‍රෝල් ඩවුන් කරාම මෙතන අපිට මෙතන එක එක කැම්පේන්ස් බලා ගන්න පුළුවන් වෙනවා. අපිට මෙන්න මේ කැම්පේන්ස් වලට ජොයින් වෙලත් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේ විදිහට කැම්පේන් එකට ගියාට පස්සේ එතන තියෙන්න ඕන රික්වයර්මන්ට් සඳහන් කරලා තියෙනවා. අපි මේ රික්වයර්මන්ට්ස් කම්ප්ලීට් කරලා මේ කැම්පේන් එකට ජොයින් වුණාට පස්සේ මේකේ තියෙන බෙනිෆිට්ස් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට මෙන්න මෙතන පල්ලෙහෙන් හොට් අයිටම්ස් කියලා සෙක්ෂන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. අපි ඒකට ගිහිල්ලා බලමු කොහොමද මේගොල්ලන්ගේ හොට් අයිටම්ස් වලින් සල්ලි හොයන්නේ කියලා. ඉතින් මෙතන hot items කියලා සඳහන් කරලා තියෙන්නේ මේගොල්ලෝ වැඩි කමිෂන් එකක් ගෙවන items මොනවද කියලා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ items share කරලා ලොකු මුදලක් අනිත් ප්‍රොඩක්ට්ස් වලට වඩා හොයන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේ එක එක ප්‍රොඩක්ට්ස් වල ප්‍රයිස් එක වගේම ඊට එහා පැත්තෙන් මේගොල්ලෝ මේකට ගෙවන මැක්සිමම් කමිෂන් එකත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ ප්‍රොඩක්ට් එකක් සිලෙක්ට් කරලා මේක ෂෙයා කියන බටන් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ රෙෆරල් ලින්ක් එකෙන් ඔයාට මේ ප්‍රොඩක්ට් එක ඔයාගේ යාළුවෝ අතර ෂෙයා කරන්න පුළුවන්. ඉතින් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඔයාගේ ලින්ක් එකෙන් මේක පර්චේස් කරොත් ඔයාට මෙන්න මෙතන මේ තියෙන කමිෂන් එකෙන් යම් ප්‍රමාණයක් හම්බෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙතන කැටගරිස් ගණනාවක ප්‍රොඩක්ට්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාට මෙතනින් කැමති කැටගරි එකක කැමති ප්‍රොඩක්ට් එකක් තෝරලා ප්‍රමෝට් කරන්න හැකියාව තියෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට මෙන්න මෙතන පල්ලෙහින් බලා ගන්න පුළුවන් වෙනවා ඉන්වයිට් ඇෆිලියේට් කියලා ටැබ් එකක්. අපි ඒකට ගිහිල්ලා බලමු ඇෆිලියේට්ලාට ඉන්වයිට් කරලා කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඉතින් මෙතන ඉන්වයිට් ඇෆිලියේට් කියන ටැබ් එකට ගියාම මෙන්න මෙතන පල්ලෙහින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ ඇෆිලියේට් ඉන්විටේෂන් ලින්ක් එක. ඉතින් මේ ඇෆිලියේට් ඉන්විටේෂන් ලින්ක් එක උඩ ක්ලික් කරලා ඒක කොපි කරගෙන ඔයාගේ යාළුවෝ අතර ෂෙයා කරලා ඒ කවුරු හරි ඇවිල්ලා මේ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකට සයින් අප් වුණාම ඕගොල්ලන්ට ඩොලර් 10ක කෑෂ් ප්‍රයිස් එකක් මේකෙන් හම්බෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට තව ඩොලර් 50ක කෑෂ් ප්‍රයිස් එකක් ගන්නත් පුළුවන්. ඒගොල්ලෝ ටෙමු ඉන්ෆ්ලුවෙන්සර් ප්‍රෝග්‍රෑම් එකට අවේලබල් අය නම්. ඉතින් මේගොල්ලෝ ඔයගොල්ලන්ට ඩොලර් 50ක අමතර කෑෂ් ප්‍රයිස් එකකුත් දෙනවා. ඔයා ඉන්වයිට් කරපු ඇෆිලියේට් ටෙමු ඉන්ෆ්ලුවෙන්සර් ප්‍රෝග්‍රෑම් එකට එලිජිබල් අයෙක් නම්. ඉතින් ඔයාට මේකෙන් එක ඇෆිලියේට් කෙනෙක්ට ඉන්වයිට් කරලා මුළු මුදල හැටියට ඩොලර් 60ක් උපරිම හොයන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට ටෙමු එකෙන් සල්ලි හොයන්න පුළුවන්. ඔයාට ටෙමු එකෙන් සල්ලි හොයලා මේක විත්ඩ්‍රෝ කරන්න නම් ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එක අඩුම ඩොලර් 29ක්වත් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන ඩොලර් 29ක ෆික්ස් ප්‍රයිස් එකක් මේගොල්ලෝ ඉල්ලනවා අපිට ඩිපොසිට් එකක් ගන්න. ඉතින් ඕගොල්ලන්ට PayPal ඒ වගේම ටෙමු ක්‍රෙඩිට් හරහා ඕගොල්ලෝ හොයාගත්ත මුදල මේකෙන් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේකෙන් මං කියපු මෙතඩ් වලින් මාසෙට ඩොලර් 1000ක් 2000ක් වුණත් හොයන්න පුළුවන්. ඉතින් ඔයත් මේ මෙතඩ් එක try කරලා ඔයාට සක්සස් වෙන්න පුළුවන් වුණාද කියලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. ඉතින් ඕගොල්ලෝ හිතනවා නම් ඕගොල්ලන්ට මේ වීඩියෝ එක හෙල්ප් වුණා කියලා පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙක්ට දැනගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔතකන් ඕගොල්ලන්ට සුබ දවසක්..